මගේ නම ටිෂාන්. මුගේ නම සවීෂා. සවීෂා ඉන්නේ නිකෝෂියාවල. මූ ගමේ ඉඳන් ආවේ. ලංකාවේ ඉද්දි හොටු පෙරාගෙන හිටපු කෙල්ලෝ රටකට ආවට පස්සේ hi babies. දැන් උඹත් කරන්නේ ඒකනේ. Welcome back to my YouTube channel. එහෙම තමයි ඉතින් අපිත් රටකට ඇවිල්ලා මේ රටවල් පෙන්නන්න එපා. ඉතින් දැන් මෙහෙමයි. දැන් මම මීට මාසයකට කලින් YouTube එකට වීඩියෝ එකක් දැම්මා. 500න් සමහර විට මේ 500ම ඉතින් මගේ වීඩියෝස් බලන අය නෙමෙයි, සමහර විට 200ක්ම මේ බලෙන් කරගත්ත කට්ටියට කියලා. ඉතින් ඒ වීඩියෝස් බලන කට්ටිය නෙමෙයි, 300ක් වගේ තමයි හරියට ඉන්නවා නම් ඉන්නේ. Thank you ඉතින්. ඒකට තමයි මේ වීඩියෝ එක කරේ. අපි දැන් පොඩි ඩාන්ස් එකක් දාමු. තරං මගේ පුකේ තිබුණේ නෑ වෙන්න බරක්. සිටියා මම තද කරගෙන පැය දෙකකුත් විනාඩියක්. සැනකෙළියේ කිසිම තැනක තිබුණේ නෑ වැසිකිළියක්. තිබුණෙත් එක වැසිකිළියක්. ගියලු නටලා ඉවර වෙලා ඔක්කොම කරලා ගියලු. ටිෂාන් කොල්ලව කොපි කරාට එයාව සම කරන්න බෑ. සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 සතුටට අපි දැන් ටැටු එකක් ගහන්නයි යන්නේ හරියටම මෙතන. ටැටු එකක් නෙවෙයි, අපි ස්ටිකර් එකක් අලව ගන්න. හරිම ලැජ්ජාශීලී ජනකයි. අපේ ගෙවල් වලින් දෙන්නේ නෑ ටැටු ගහන්න. ඉතින් අපි ස්ටිකර් එකක් ගහලා ඒකේ ආසාවත් සංසිඳුව ගන්න. මේ තියෙන ස්ටිකර් එකක්. ඔයගොල්ලන්ට පුළුවන් ඇස් වහගෙනත් ගන්න, ඇස් අරගෙනත් ගන්න. What? කැමති එකක් තෝරගන්න නංගි. හැබැයි ඔට්ටු නෑ, ඔයාට කැමති එක තෝරගන්න. එන්න. ඇස් පියාගෙන තමා මේ ටැටු එක තෝරගන්න ඕන. ටන් ටන් ටන්. Your choice. තෝරගන්න. මෙන්න මේකයි දැන් ගහන්න යන්නේ. මේ මෙතන ගහන්නද? හොඳයිද? ලස්සනයි. දැන් මට ඉස්සෙල්. හරිද? ඔන්න දැන් අපි ලිහන්න යන්නේ. වාව්. ලස්සනයිද? ලස්සනයිද? වාව්. වාව්. මොකද්ද බියුටිෆුල් එක නෑ. අයියෝ නෑ. ආසයිනේ. අයියෝ නෑලු බලන්න හරිම දුක්බරයි. මගේ මූණේ තියෙන මේකප් සේරම ටික යවලා. ඌමයි. අපි මේ අවුවේ තමා දඟලන්නේ. මෙයා ඉතින් මේ වතුර ගහලා තමා මේ ටැටු එක ගහන්නේ. ෆයිනල් ලුක් එක කොහොම වෙයිද දන්නේ නෑ. ඉස්සෙල්ලා තිබ්බ එක නම් වැදුන්නේ නෑ, ඒක පොඩි. අපි බලමු මේක ලස්සන ලුක් එකක් එයිද කියලා. මෙයා ටැටු එක ගහන්න යන්නේ. ෆයිනල් ලුක් එක බලමු. ඒක ලස්සනයි. දිවෙන් වතුර අරගෙන තමා අපි මේවා දාන්නේ. Tring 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 hello honey bunny feeling something something hello honey bunny. ඔයගොල්ලෝ මේවා බලන්න එපා. වාව් ඒක ලස්සනයි. ඒක ලස්සනයි නංගි. ලස්සනයි නක්ක. ඒක කැතයි. දැන් ගහමු ඒක. එපා. බලමු දැන් දෙන්නගේම ලුක් එක අපි බලාගමු. පිස්සු හාන්තුවක් නං. සවි ඇන්ඩ් තරංග. තනි. දැන් හැපි. අපි ගහගත්තා. ගහගත්තා. ඔය එකක් පෙන්න. මගේ එක පේන්නේ නෑ. හරිම දුක්බරයි. මගේ තොප්පිය වැටේ සබ්ස්ක්‍රයිබ් කරන්න. කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්න. මෙයාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයිව් දාන්න, ලයික් කරන්න, ලයික් කරන්න, ෂෙයා කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මේ කළුවරයි බං. කැතයි බං. කමක් නෑ. අපි හොඳ ඒ නංගි දොඩම් තියෙනවා. දොඩම් කනවද? දොඩම් කනවද? අප්පට. අපිට ගහයිද බං? ඈ? ඒ ඔයාගේ සෙල්ෆි ස්ටික් එක කැඩෙයි. අනේ ඒක ෂෝයි. ඔයාට ඕනද කියන්නකෝ ෆ්‍රෙෂ් දොඩම්? ඉන්නකෝ මට උඩ පැනලා ගන්න පුළුවන්. අනේ ෆ්‍රෙෂ් දොඩම් ඕනද ඔයාට? ඔයගොල්ලන්ට දොඩම් ඕන නම් ඒ කැඩේ කැඩේ හලෝ කැඩේ. ගුටි කන්න වෙන්නේ. අම්මට. මෙන්න දොඩම්. නෑ. දොඩම්. කඩන්න ඕනේ දොඩම්. කඩන්න බලන්න. අපිටුත් ගන්න දොඩම්. මේ මට කඩන්නලු මාව අන්තිමට අහුවෙන්නේ හොර ජාවාරම්කාරයෙක්ට තමයි. උගේ නම සමීෂා. සමීෂා ඉන්නේ නේ. මට බෑ. ඔහොමම ගනින් ඕක. සවීෂා ඉන්නේ නිව්යෝක්. නිව්යෝක් කියුණානේ. මට බෑ උඹත් එක්ක දැන්. මගේ නම ටිෂාන්. උඹේ නම ටිෂාන්. උඹේ නම සවීෂා. නෑ මේකට පේන්න කියන්න ඕනේ. මුගේ නම සවීෂා කියලා කියන්න.